ආයු බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද හොඳ වැඩක් කරන්නේ. මොකද්ද? මේ තියෙන්නේ ඉඩම. මේ තියෙන්නේ ඉඩම. පැහැදිලිනේ මේ තියෙන්නේ පාර, මේ තියෙන්නේ ඉඩම. මේ ඉඩම තියෙන්නේ කොහෙටද? මේක උතුර, නැගෙනහිර, දකුණ සහ බටහිර. මේක තියෙන්නේ කොහෙටද? නැගෙනහිර මුහුණත තියෙන ගෙයක්. ඒතර නැගෙනහිර මුහුණත ගත්තාම ඉඩමක් අපි දැනගන්න ඕන මෙන්න මේවා මේ දිශානුගත කරන්න පුළුවන් කියලා. දැන් ඕගොල්ලෝ දන්නවා මොන දිශාවටද මේවා දාගන්න පුළුවන් කියලා. මම කියලා තියෙනවා ඒකක තුනක් ගැන පරිස්සම් වෙන්න ඕන. කාපෝච්, මාස්ටර් බෙඩ්රූම්, කිචන්. පරිස්සම් වෙන්න ඕන. මේකේ මම ඔයගොල්ලන්ට පෙන්වන්න හේතුව තමයි අද ලොකු ගෙවල් හදන්නේ මිනිස්සුන්ට අමාරුයි. එතකොට පොඩි ගෙයක් හදාගෙන තමන්ගේ පොඩි ඉඩමේ තමන්ට ඉක්මනින් පදිංචි වෙන්න ඕන. මම මේ පෙන්නන මොඩල් එක ලංකාවේ ඉස්සරම තිබුණ මොඩල් එකක් තමයි. මේකේ හිටිය මිනිස්සු තමයි ලෝකෙට යමක් කළේ මේ ගෙවල් වල. හැබැයි මේව ගැන දන්නවා ඕස්ට්‍රේලියාව සහ විශේෂයෙන්ම කැනඩාව වගේ. ඒ කට්ටිය මේ බ්ලොක් එකම තමයි දුවන්නේ. හේතුව මේකේ ලොකු වැඩ කොටසක් කරන්න පුළුවන්. ලොකු වැඩ කොටසක් කරන්න පුළුවන්. දැන් එහෙනම් මම මේ පෙන්නනගේ සුදුසු වෙන්නේ නැගෙනහිර දිශානුගත. එතකොට ඒ ඉඩම සමතලා වෙන්න ඕන. හැබැයි මේ වාගේ ඉඩම තියෙන සමතලා නැතුව පොඩ්ඩක් ඉස්සිලා තියෙනවා නම් පහත් වෙලා තියෙනවා නම් අපි ඒකට මේකේ හදාගන්න වෙනවා. කතාව පැහැදිලි. දැන් මේකේ තියෙනවා මෙන්න මෙහෙම මම මේක සැලසුම් කරේ. දැන් බලන්නකෝ ඔය තියෙන්නේ ගේ තමයි. මෙතනින් ගෙට ගියා සිටින් එක තියෙනවා රූම් එකක් තියෙනවා තව පොඩි රූම් එකක් තියෙනවා තව රූම් එකක් තියෙනවා කිචන් පැන්ට්‍රි ඩයිනින් තියෙනවා වොෂ්රූම් තියෙනවා. මෙතෙන්ට බුදුන් වඳින්න ඒ වගේ ඕනම දෙයකට Tamanට යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් මේකේ නීති තියෙනවා මේ පැත්තෙන් ඉතුරු කරන්න ඕන ප්‍රමාණය තියෙනවා මෙහෙන් ප්‍රමාණය තියෙනවා මෙහෙන් අපිට අවමාඩි 7මාරක් තියන්න ඕන පාරේ ඉඳලා යම් කිසි ප්‍රමාණයක් තියෙනවා ඒ පළාත් පාලන ආයතන වලින් නියම කරපුවා. පැහැදිලි ගැටලුවක් නැහැ. දැන් මේකේ Tamanට ඕන ලොකු කරගන්න පුළුවන් පොඩි කරගන්න පුළුවන් මේ දිශානුගතම ක්‍රමවේදය තමයි. මම මේකේ කාපෝච් එක පෙන්නල නැහැ. මම කාපෝච් එක පෙන්නුවේ නැහැ. කාපෝච් එක නැතුව තමයි මම මේකේ ගේ ඇඳලා තියෙන්නේ. එතකොට මේකේ සෙන්ටර් එක තියෙනවා. මේකේ මේම ගත්තා ඔන්නතනට ගත්තා. ඕක තමයි සෙන්ටර් එක. ඔය ඉන්නේ සෙන්ටර් එකේ. අපි මේකෙන් අයින් වුණා. දිශාව ගෙනාව මේකට. එතකොට අපි මේක හදාගත්තා. හරිම සරලයි. අයිටම් 3යි. කාපෝච්, මාස්ටර් බෙඩ්රූම්, කිචන්. ඒව දාන්න තියෙන දැන් දන්නවා. මේකේ යන්නේ නැගෙනහිර මුහුණත ගෙයක්. ඊට පස්සේ මේකේ වර්ගඩි ප්‍රමාණය තමන්ගේ නමට හෝ තමන්ගේ හඳහන් වලට ගලප ගන්න ඕන. ඒකත් කරගන්න ඕන. ඊළඟට මම කිව්වා මේ බ්ලොක්ස් ඔක්කොම හැදිලා තියෙන්නේ විශ්ව සම්මත න්‍යායකට අනුව. මේ විශ්ව සම්මත න්‍යාය අනුගමනය කරත් ඕගොල්ලෝ දිනු. ඕගොල්ලෝ දිනු. අපේ අත ඇඟිලි අඟපත නාය මොන මේ හැම එකම මම පෙන්නලා තියෙනවා මේ ඉඳලා මෙතනට ඒ ඉඳලා මෙතනට මේ ඔක්කොම එකයි ගහක ඉති නැමෙන හැටි ශ්‍රේරොම මේ න්‍යායට යටත්. ඒ න්‍යායට යටත්. ඒ න්‍යායට යටත් උනාට වැඩක් නැහැ. ඒ න්‍යාය යටත් වෙච්ච එක හරියම විදියට ගන්න නම් කාරණා දෙකක් හරියන්න ඕනේ. එකක් තමයි කාපෝච්, මාස්ටර් බෙඩ්රූම්, කිචන් මේ වගේ දේවල්. බුදුන් වඳින තැන්, ආගම ආදාන තැන්, ඒ එලිමන්ට්ස් අපි හරි ගස්ස ගත්තා. ඊළඟ එක තමයි මොකද්ද? තමන්ගේ හැදිලා තියෙන්නේ යම් කිසි නියමයකට විශ්ව මූලධර්මයට තමයි සෑම නිර්මාණයක්ම වෙලා තියෙන එක මම දැන් කිව්වේ. අන්නේ මූලධර්මය මොකද 1.618. මේකෙත් දැන් මේ ටිකේ දිග 1 කියලා ගත්තොත් මේ ටික 618 තමයි. එහෙනම් 1.618 තමයි මේ සම්පූර්ණම ගේ සැලැස්ම තියෙන්නේ. මේ බ්ලොක් එක ලංකාවේ හරියට තියෙනවා. මේ 1980 ගණන් වලට ඉස්සෙල්ලා ගිය ඔක්කොම මේවෙන් තමයි. මේවයි ඉඳලා ඉපදිලා හැදිලා වැඩ මිනිස්සු තමයි යමක් කරේ රටට.
මේ බ්ලොක් එක ඉතාම වැදගත්. ඒ නිසා ඕගොල්ලෝ සල්ලි තිබුණා හෝ නැතා හෝ Taman දැනගන්න ඕන මේ බ්ලොක් එක අපිට ඕන තරම් මේක ලොකු කරන්න. මේකට තව රූම්ස් දාන්න පුළුවන්. රූම්ස් 3-4 දාන්න පුළුවන්. මේක අප්ස්ටෙයාර් යන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මේක ලොකු නම් තව පොඩි කරගන්න පුළුවන්. ඕන දෙයක් කරගන්න පුළුවන්. තමන්ගේ ඉඩමට තමන්ට මේක පොඩ්ඩක් බැස්මක් තියෙනවා නම් ඒකට හදන්න පුළුවන්. ඉස්සිල්ලක් තියෙනවා නම් ඒකට හදන්න පුළුවන්. දැන් බලන්න හරි පහසුයි. මේ විදිහට ඔයගොල්ලන්ගේ එකේ හදාගෙන යන්න දැනගන්න ඕනේ. මේක දැන් වැඩ ඉවර කරගන්න බැරි නම් ටිකක් හරි හදාගෙන ගේකට යන්න. ඒ ඇතුල් වෙන්න. ඇතුල් නම් පස්සේ තමයි ඕනම ගයක් අපිට ඉක්මනින්ම සක්‍රිය කරගන්න ලේසි වෙන්නේ. දැන් මේ තියෙන්නේ මේක හිප් ප්‍රූෆ් කියලා කියන්නේ. මේක අට්ට වහල කියලා අපි කියන්නේ. අට්ට වහල තමයි මේකේ තියෙන්නේ. මේ අට්ට වහල අපි දානකොට තමන් පරිස්සම් වෙන්න ඕන. දැන් මේ තියෙන්නේ මේ ගෙදර බඩු මුට්ටු ටික දැම්මහම පේනවනේ. මේ බඩු මුට්ටු ටික දැම්මහම. ඉතින් මේවා අඩු වැඩි තමන්ට ඕන දෙයක් කරගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. තමන්ට මේ ගෙදර තමන්ගේ මේ ගේ තමයි මේ තියෙන්නේ. දැන් තමන්ට කිසි අවුලක් නැහැ පේනවනේ. තමන් ගහකොළ ඉඳ ගන්න පුළුවන්. මං කියලා තියෙනවා මොන ගස් වර්ගද යන්නේ. මේක නැගෙනහිරට තියෙන්නේ. එතකොට මොන පාට වර්ගද තියෙන්නේ. ඕනම මල් තියෙන ගහක් ගේකට ඊටාම සුදුසුයි. ඒව ගැන කතාවක් නැහැ. ඒතර මේක ටෙක්ස්චර් එකක් දාලා තියෙනවා මම ලයිට් වෙටින් තමන්ට ඕන තියෙන හැටියට පුළුවන්. ලී බඩු මුට්ටු තමන්ට ඕන හැටි මේවා තමන්ට ලොකු පොඩි කරගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. පැහැදිලි. මේක ඔයගොල්ලන්ට ඕන විදිහට මේක හැඩතල හදාගෙන තමන්ගේ ගේ තමන්ට නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ තියෙන්නේ. දැන් මේ තියෙන්නේ 3D එක. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේක තමයි 3D එක තියෙන්නේ. එතකොට මේක මේ ඔහොම තමයි තියෙන්නේ. දැන් තමන්ට පුළුවන් මේව ටෙක්ස්චර් එකක් වෙනම දාන්න පුළුවන්. ගල් වලින් වෙනම හදාගන්න පුළුවන්. පේන්ට් එකෙන් මේක වෙනම කරන්න පුළුවන්. මෙතනට තියෙන්නේ 1 කියලා ගත්තොත් මේක ඇවිල්ලා 618 කියන එක 0.618 කියන එක මේ ඔක්කොම 1.618 පැහැදිලිනේ මේ කතාව අවශ්‍යයි. එතකොට මෙතනදලා මෙතනට තියෙන්නේ 1.618 වලට. එතකොට මේ තියෙන උඩ මොනවද වෝටර් ටැංක් එක මේකට අපි කියන්නේ මූලපරාල කියලා මේකට අපි කියන්නේ කාණුපරාල කියලා. අපි කාණුපරාලයක් දාන්න ඕන තැන සමහරක් අය ඒක වෙනස් කරලා විවිධ හැඩතල ගන්න හදන මේව කරන්න එපා. මේ බ්ලොක් එකට ඔයගොල්ලෝ ගේ හදාගත්තොත් ඔයගොල්ලෝ බලන්න දැනට සාර්ථක පවුල් ගෙවන ජීවිත දිහා බැලුවොත් මේ බ්ලොක් එකේ ඉන්නේ. හැබැයි අපිට එපා වුණාට ඕස්ට්‍රේලියාවේ මේක තමයි දුවන්නේ. මේක තමයි දුවන්නේ. අපේ මිනිස්සුන්ට අපේ දේ අගේ නෑනේ. මේක ගෙනාවේ අපි. ඒකට අපෙන් පිට අය මේක හොඳට ප්‍රයෝජන ගන්න. අපිට සතේ වටින්නේ පැහැදිලි. ගයක් පොඩියට හදාගන්නේ මේකයි. මේක ලොකු කරන්න Tamanට ඕන විදිහකට පුළුවන්. තට්ටු 2 3 යන්න පුළුවන්. කාමර 1 2 පුළුවන්. පැහැදිලිනේ? තව මේකට කොටස් එකතු කර යන්න පුළුවන්. ඒතර ඉඩමත් ඒ වගේම ලොකු වෙන්නට ඕන. නීති පද්ධතිය පිළිපදින්න ඕන. නීතියට පිටින් අපි හදාගත්තොත් එහෙම කවදාද දවසක මේක අනුමත කරන්න ගිය දවසක අපිට ඒක ප්‍රශ්නයක් වෙනවා. ඒ ප්‍රශ්නයක් වුණොත් වෙන්නේ මොකද? අවසානයේ අපිට ඒක අනුමත කරගන්න බැරි වුණොත් එහෙම ලෝන් එකකට යන්න බැරි වෙනවා. අපිට හදිසියෙට විකුණන්නත් බැරි වෙනවා. මෙන්න මේ වගේ දේවල් වලට මුහුණ දෙන්න වෙන නිසා ඔයගොල්ලෝ හැම එකක්ම නීති අනුකූලව කරගන්න උත්සාහයක් ගන්නට ඕන. දැන් පැහැදිලි. එහෙනම් මේ වගේම තව ගේකින් අපි ඉක්මනින්ම හම්බෙමු. දැන් මේගේට කැමති කෙනෙක් ඉන්නවනම් එයාගේ ඉඩමේ මේගේ ඇඳ ගන්න ඕන නම් මොකද කරන්න ඕන? කතා කරන්න. අපි ආවිල්ලා මෙෂර් කරගන්න. ඔයගොල්ලෝ ගෙන්න ගන්න. ඔයගොල්ලෝ දැන් බ්ලොක් එක දැක්කා. ඕගොල්ලන්ගේ රික්වයර්මන්ට්ස් තව අඩු වැඩි කරලා ප්ලෑන් එක ඇඳලා දෙන්න. පහසුයි. තාම පහසුයි. ඉක්මනින්ම හම්බෙමු. බොහොම ස්තුතියි.